ඔයාලා එකතු වෙලා ඉන්නේ Two Dudes to Buy YouTube channel එකත් එක්ක. ඔයගලන් channel එකට අලුත් එක්කෙනෙක්ද? අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහා තියෙන red button එක ඔබලා මේ bell notification button එකත් ඔබාගෙන යන්න. එතකොට ඔයගලන්ට ඉස්සරහට එන්න තියෙන වැදගත් තොරතුරු මුකුත් මිස් වෙන්නේ නැහැ. සමහරක් වෙලාවට ඔයා UA වලට අලුත් එක්කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට UA වල වෙන දේවල් ඔයා දැනගෙන ඉන්න එක ගොඩාක් වැදගත් නේද? එහෙනම් අපි යමු ඉක්මනට වීඩියෝ එකට. ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලන්ගේ තුලා ඉන්නේ Two Dudes to Buy YouTube channel එකත් එක්ක. ඉතින් අපි තවත් අලුත් report එකක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහාම දාලා තිනවා Dubai Garden Glow. අහලා තිනවා මොකක්ද Dubai Garden Glow කියන්නේ? ඔයගොල්ලන්ට මේ පැත්තේ බලා ගන්න පුළුවන් වීඩියෝ එකක්. ඉතින් මේ පැත්තේ හරි මේ පැත්තේ බලා ගන්න පුළුවන්. ඉතින් Garden Glow කියන්නේ ඇත්තටම මේ Zabil වල තමයි තියෙන්නේ. මේක Dubai වල තියෙන්නේ. ඔගොල්ලන් සමහර වෙලාවට ෂේක් සයිඩ් එකේ රෝඩ් එක යූස් කරනවා නම් ඔයගොල්ලන් බලන්න ඇති අර ගොඩක් ලයිට්ස් තියෙන ලොකේෂන් එකක්. එතන ඇවිල්ලා Garden Glow ඒ කියන්නේ ලයිට්ස් ගොඩක් දාලා තිනවා. එතන ඩයිනෝසෝස්ලා එක එක හැම වගේ ගොඩක් ඇක්ටිවිටිස් තියෙනවා. ඉතින් ඒක දැන් ඕපන් කරලා තියෙනවා පබ්ලික් වලට. ඉතින් ඔයගොල්ලන්ට ගිහිල්ලා නරඹන්න පුළුවන්. ඒක ඇවිල්ලා Zabil gate number 6 තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට ඔන්ලයින් එකේ සර්ච් කරන්න පුළුවන් www. එතකොට මේ Dubai Garden Glow එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයගොල්ලන්ට තුල්ට ගිහිල්ලා ඒකේ දේවල් අරගන්න පුළුවන්. ඒක රාත්‍රී කාලේ යන එක තමයි හොඳ. මොකද ගොඩක් ලයිට්ස් එහෙම තියෙනවා. මම ඒකේ පොඩි පික්චර්ස් වගේ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ රිව්ස් එක කියනකොටම. ඒත් එක්කම සාජෝ වල තවත් අලුත් රිපෝට් එකක් ලැබිලා තිනවා සාජෝ වලින්. ඉතින් සාජෝ වල දැනට ටෙනන්සි කොන්ට්‍රැක්ට් එකක්. ඉතින් ටෙනන්සි කොන්ට්‍රැක්ට් කියන්නේ ගෙදර කොන්ට්‍රැක්ට් එක. ඔයා ගෙදරක් ගන්නවා නම් නැත්නම් අපාර්ට්මන්ට් එකක් ගන්නවා නම් අපාර්ට්මන්ට් එකට ලැබෙනවා ටෙනන්සි කොන්ට්‍රැක්ට් එකක්. ඉතින් මේ කොන්ට්‍රැක්ට් එක දැනට ඔයගලන්ට ඒ කියන්නේ රිනියු කරන්න අවස්ථාවක් තියෙනවා. නැත්නම් අපි කියමු දැන් අවුරුද්දකට ගන්නවා. ඒ අවුරුද්ද ඉවර වෙලා නම් ඔයාලට දැන් ඔන්ලයින් එකේම මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක හරහා මේගොල්ලන් සාජ මිනිස්පිලිටි එකේ තමයි මේ රිපෝට් එක ලැබෙන්නේ. ඒ වෙබ්සයිට් එක හරහා ඔයගලන්ට ඔයගලන්ගේ ඩොකියුමන්ට්ස් රිනියු කරගන්න පුළුවන්. එතකොට කිසිම ඩොකියුමන්ට් හෑන්ඩ් පේපර්ස් කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ සයින් කරන්න දේවල් හැම දෙයක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට හැම දෙයක්ම ඔන්ලයින් එකේම ඩිජිටලි කරගන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මේගොල්ලන් වෙබ්සයිට් එක දාලා තිනවා. මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක ගන්න ඕගොල්ලන් කියනවා www.shjmun.gov.ae. ඔයගලන්ට මම මේ ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා ඒ ලින්ක් එක දාන්න. ඔයගලන්ට ගිහලා බලා ගන්න පුළුවන්. මම දන්නවා ගොඩක් කට්ටිය මේ සාජෝ වල ගෙවල් අරන් ඉන්න කට්ටිය ඉන්නවා. එතකොට ටෙනන්සි කොන්ට්‍රැක්ට් එක ඔයගොල්ලන් අනිවාර්යෙන් දන්නවා ඇති. අලුත් එක්කෙනෙක් නම් ඉතින් අලුත් එක්කෙනෙක් නම් කියන්න තියෙනවා ගයක් ගන්නවා නම් මෙහෙ UL අපාර්ට්මන්ට් එකක් ගන්නවා නම් ඔයගලන්ට වෙනම ටෙනන්සි කොන්ට්‍රැක්ට් එකක් ලැබෙනවා. ඒත් එක්කම ඔයගලන්ට සේවා බිල් හැම එකක්ම ලැබෙනවා. ඉතින් ඔයාලට ටෙනන්සි කොන්ට්‍රැක්ට් එකක් තියෙනවා නම් ඔයාලට ඉස්සරහට ඔයාගේ වයිෆ්වත් UA වලට ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක ලොකු බෙනිෆිට් එකක් ඔයාගේ නමට මෙහි අපාර්ට්මන්ට් එකක් ඔයාලට රෙන්ට් කරන්න පුළුවන්. ඉතින් ඒක සම්බන්ධයෙන් මොනවාද විස්තර දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒතකොට ඒකට අපි ෆුල් විස්තර අරන් එන්නම්. තවත් රිපෝට් එකක් අරන් එනවා නම් දැන්ට ඔයගොල්ලන් දන්නවද මේ කොරෝනා වෛරසය නිසා කොච්චර කට්ටියට ජොබ් නැති වෙලා තියෙනවද කියලා? අපි ලෝකෙම ගත්තොත් මේගොල්ලන් කියන විදිහට මේ රිපෝට් එක ලැබෙන්නේ International Labour Organization එකේ. ඉතින් International Labour Organization අනුව මේගොල්ලන් කියනවා 2.7 billion workersලා දැන්ට ජොබ් එක නැති වෙලා තියෙනවා මේ කොරෝනා වෛරසය නිසා. ඉතින් බලන්න ඇත්තටම ගොඩාක් ඉෆෙක්ට් වෙලා තියෙනවා නේද? ජොබ් මාකට් එකට ඇත්තටම පට්ට විදිහට ඉෆෙක්ට් වෙලා තියෙනවා මේ කොරෝනා වෛරසය නිසා. ඉතින් ඔයගලන්ට පොඩි දැනුවත් කිරීමක් කරනවා නම් මේ ජොබ් එකක් හොයාගන්න දැන් මේ දවස්වල ඔයගලන්ට අනිවාර්යෙන් උත්සාහ කරන්න පුළුවන්. මොකද සමහරක් ජොබ්ස් තියෙනවා ගොඩක් on demand. on demand කියන්නේ දැනට ඒ ජොබ්ස් වලට ගොඩක් කට්ටියව හයර් කරනවා. on demand එකට තවත් එක්සැම්පල් එකක් කියනවා නම් ඒ කියන්නේ ගොඩක් ඔයාට මේ සුදුසුකම් තියනවා නම් මේ කියන ඉන්ඩස්ට්‍රීස් වලට ඔයගලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගත්තොත් සේල්ස් ඉන්ඩස්ට්‍රි එකේ, ෆයිනෑන්ෂල් ඉන්ඩස්ට්‍රි නැත්නම් එතකොට හෙල්ත් කෙයාර් ඉන්ඩස්ට්‍රි එකේ ඉතින් මේ වගේ සෙක්ටර්ස් වලට ගොඩක් ඔපචුනිටිස් දැන් තියෙනවා. හැම වෙලාවෙම වගේ ඕපනින් වෙනවා. ඉතින් ඔයගලන්ගේ අවධානය අනිවාර්යෙන් අයි කැචින් නැත්නම් ඔයගලන් අපි අයි කැචින් කියන්නේ හැම වෙලාවෙම ඇහැ ගහගෙන ඉන්න ඕනේ මේ ඔපචුනිටිස් වලට. UAE කියන්නේ ඩෙවලොප්මන්ට් අතින් උඩ තියෙන රටක්. ඉතින් අනිවාර්යෙන් ඔයා හැම වෙලාවම මේ ජොබ් සම්බන්ධයෙන් මේ ජොබ් වලට ඇප්ලයි කරන එක්කෙනෙක් අනිවාර්යෙන් මේ ජොබ් සම්බන්ධයෙන් ඇහැ ගහගෙන ඉන්න ඕනේ. කොහේ වෙලාවද ඔපචුනිටි එක ඕපන් වෙන්නේ ඒ වෙලාවෙ ඉක්මනට ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ඔයගලන්ට වෙබ්සයිට්ස් ඔයක් කියනවා නම් ඔයගලන්ට ඉක්මනට මේ ජොබ්ස් ඇප්ලයි කරන්න පුළුවන් වෙබ්සයිට්ස් තියෙනවා මෙහෙ. මම මේ ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. නැත්නම් ඔයගලන්ට මේ බලා ගන්න පුළුවන් ලිස්ට් එකක්, නම් ලිස්ට් එකක්. ඉතින් ඒ ලිස්ට් එක හරහා ඔයගලන්ට මේ ජොබ්ස් ඇප්ලයි කරන්න පුළුවන්. එක එක බ්‍රෝකර්ස්ලට අහු වෙන්න යන්න එපා.
මොකද බ්‍රෝකර්ස්ලා ගොඩක් ඉන්නවා මේ දවස්වල හොර කරන බ්‍රෝකර්ස්ලා. ඉතින් අහුවෙන්න යන්න එපා. ජොබ් එකක් හොයලා දෙන්නම් කියලා අන්තිමට ඔයාව ගෙදර යවලා නැත්නම් ඔයාව අන්තිමට වාට කිසිම දෙයක් නැතුව තමයි ගෙදර යන්න වෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ ලින්ක්ස් බලන්න. මේ පල්ලේ තියෙන ලින්ක්ස් ඇවිල්ලා මෙහි ඩුබායි වල ගවර්න්මන්ට් එකේ රෙජිස්ටර් වෙච්ච ලින්ක්ස්. ඉතින් ඒවා හරහා ඔයගලන්ට ජොබ් එකක් ඊසිලි ඇප්ලයි කරගන්න අවස්ථාවක් ලැබෙනවා. මොන හරි දෙයක් දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. පාඩුවක් වෙන එකක් නැහැ. ඔයගලන්ට ඕනම දෙයක් දැනගන්න පුළුවන් අපේ channel එක හරහා UAE සම්බන්ධයෙන්. ඉතින් එන අපි ගිහිල්ලා නම් ඊළඟ highlight video එකකින් ඉක්මනට හම්බුමු. හැමෝටම සුබ දවසක්. අයිබෝවන්.